කැපිටල් අකුරු වාක්‍යයක භාවිතා කරන්නේ කියලා තමයි ඔන්න අද ඔයාලා ඉගෙන ගන්න යන්නේ. Today you are going to learn how to use capital letters in a sentence. So, let's move to the lesson. ඉතින් ඔයාලට English writing වලදී ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් යමක් ලියනකොට එන්න පුළුවන් ගැටලුවක් තමයි මම මේ අපි කියමු වාක්‍යයක් ලියනව නම් මම මේ වාක්‍ය ලියන්න ඕන පළවෙනි අකුර කැපිටල් වලින්ද සිම්පල් වලින්ද ඒ වගේම තමයි නමක් ලියනව නම් මම මේකේ පළවෙනි අකුර ලියන්න ඕන කැපිටල්ද සිම්පල්ද නගරයක් ලියනව නම් නේද කැපිටල්ද සිම්පල්ද I කියන ප්‍රොනවුන් එක භාවිතා කරනවා නම් මේක කැපිටල්ද මම ලියන්න ඕන සිම්පල් වලින්ද ටයිටල් එකක් මිස්ටර් මිසිස් වගේ ඒ වගේ ටයිටල් එකක පළවෙනි අකුර මම කොහොමද ලියන්න ඕන ඒ වගේම තමයි ග්‍රහලෝකයක නමක් ලියනකොට පළවෙනි අකුර කොහොමද days of the week සතියේ දවසක් ලියනකොට කොහොමද ඒ වගේම තමයි මම අපි කියමු festival and holidays නේද උත්සව සහ නිවාඩු දවස් ලියනකොට පළවෙනි අකුර ලියන්න ඕන කොහොමද ඒ වගේම months of the year අවුරුද්දේ මාස ටික ලියනකොට මම පළවෙනි අකුර කොහොමද පටන් ගන්නෙ කැපිටල් වලින් පටන් ගන්නවද සිම්පල් වලින් පටන් ගන්නවද එහෙම ඔයාට කැමති අකුරු වලින් පටන් ගන්න බෑ ඉතින් නේද ඒකට rules තියෙනවා නීති තියෙනවා අපි ඒ නීති ටික තමයි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ So I think you guys already know how many letters in English alphabet, right? How many? There are 26, right? There are 26 letters in English alphabet. එහෙනම් ඉංග්‍රීසි හෝඩේ අකුරු 26ක් තියෙනවා කියලා ඔයාලා එහෙනම් අනිවාර්යයෙන්ම දන්නව නේද ඒක නම්. ඉතින් මේ අපි කියමු ඔන්න capital letters 26 නම් ඒ capital letters 26ටම අදාළ simple letters 26කුත් තියෙනවා නේද? ඒ කියන්නේ ඔක්කොම අකුරු 26යි තමයි. ඉතින් මේ වගේන් බෙදෙනවා capital letters, simple letters කියලා මේක කොටස් දෙකකට නේද? මේ අපි කියමු A නම් ඒ අකුරට අදාළ පළවෙනි අකුර ඉංග්‍රීසි හෝඩේ ඒ අකුරනේ. ඒ අකුරට අදාළව එහෙනම් මොකද තියෙන්නේ? simple letter එකකුත් තියෙනවා. එතකොට B අකුරනේ දෙවෙනි එක. B අකුරට අදාළව simple letter එකකුත් තියෙනවා. හැම අකුරටම ඒ කියන්නේ මේ අකුරු 26ටම අදාළ අපි කියමු capital අකුරු 26 අපි ඉස්සෙල්ලම ලිව්වනම් ඒ කැපිටල් අකුරු 26ටම අදාළ සිම්පල් අකුරු 26ක් තියෙනවා නේද? කියන්නේ ඔක්කොම මේ 26 එකතු කරන්න යන්න එපා. 26යි තියෙන්නේ මේ 26 තමයි කැපිටල් සිම්පල් කියලා මේ නේද බෙදලා තියෙන්නේ. ඒ කියන්නේ හැම අකුරකටම අදාළ ලොකු අකුරක් තියෙනවා. ඒ හැම අකුරකටම අදාළ පොඩි අකුරකුත් තියෙනවා. ලොකු අකුරු පොඩි අකුරු කියන්නේ අපේ පුංචි යාළුවෝ උන හඳුනගෙන ඉන්නේ නේද? කැපිටල් කියන්නේ ලොකු අකුරු. එහෙම තමයි තින්නේ නේද? කැපිටල් කියන්නේ ලොකු අකුරු. සිම්පල් අකුරු සිම්පල් ලෙටර්ස් කියන්නේ පොඩි අකුරු. එතකොට capital letters වලට හඳුන්වන upper case letters කියලාත් කියනවා big letters කියලාත් කියන්නේ මේ capital letters වලටම තමයි ඉංග්‍රීසි හොඩියේ ලොකු අකුරු වලට. ඒ වගේම simple letters වලට lower case letters, ඒ වගේම small letters කියලාත් කියනවා පොඩි අකුරු වලට. නේද? ඔය එක නම් තියෙනවනේ ඉතින් හඳුන්වන. ඒ වගේ තමයි. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද ඉංග්‍රීසි හොඩියේ ලොකු අකුරක් ඒ කියන්නේ capital letter එකක් භාවිතා කරන්නේ කියලා English writing වලදී ඉංග්‍රීසියෙන් මොන හරි දෙයක් ලියනකොට. හරි first rule. පළවෙනි නීතිය ඔන්න මම කියනවා use a capital letter for the first letter in a sentence. ඔන්න වාක්‍යයක් ලියද්දී වාක්‍යයේ පළවෙනි අකුර capital වෙන්න ඕනලු. ඔයා ඉංග්‍රීසියෙන් වාක්‍යයක් ලියද්දී අපි කිව්වොත් for example උදාහරණ විදියට he is a doctor. ඔහු වෛද්‍යවරයෙක්. එතකොට H අකුර capital වෙන්න ඕන. ඒ වගේම ඇය හෙදියක්. she is a nurse. පළවෙනි අකුර SH කියනකොට she කියන්නේ ඇයනේ. එහෙනම් S එක capital වෙන්න ඕන. ඒ වගේම තමයි අපි කිව්වොත් they are teachers. නේද? ඔවුන් ගුරුවරු. එතකොට they කියනකොට ඔවුන් කියනකොට THEY නේ. THEY they. එතකොට T අකුර capital වෙන්න ඕන. පළවෙනි අකුර T අකුරනේ. එහෙනම් ඒ අකුර තමයි capital වෙන්න ඕන. ඉංග්‍රීසි හොඩියේ ලොකු අකුරක් වෙන්න ඕන. ඒ වගේම තමයි for commands, request, order. ඒ වගේ ඒ කියන්නේ අපි අනක් කෙනෙකුට දෙනකොට ඉල්ලීමක් කරනකොට ඔන්න ඒ වගේදීත් පළවෙනි අකුර capital වෙන්න ඕන. for example උදාහරණ විදියට ඔන්න කිව්වොත් come soon ඉක්මනට එන්න. එතකොට එතනදී come කියනකොට ලියන C එක capital.
run fast වේගෙන් දුවන්න. එතකොට R එක capital. open the door දොර අරින්න. එතකොට නේද? ඒකේ O අකුර capital වෙන්න ඕන. come with me මාත් එක්ක එන්න. එහෙනම් C capital වෙන්න ඕන. ඊළඟ නීතිය තමයි use a capital letter for the names of people. ඔන්න ඔයා වාක්‍ය ඉංග්‍රීසියෙන් වාක්‍යයක් ලියනකොට ඔයාට කෙනෙක්ගේ නමක් ලියන්න වෙනවා. එහෙනම් ඒ නම ඔයා ලියන්න ඕනේ. ඒ නමේ පළවෙනි අකුර කැපිටල් අකුරක් විදියට. ඒ කියන්නේ පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. ඔයා මොකක් හරි නමක් ලියනවා නම් පළවෙනි අකුර ඒ නමේ පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. උදාහරණ විදියට කිව්වොත් චමත් කියලා ලියනවා නම් C කැපිටල්, කසුනි කියනවා නම් K කැපිටල්, සඳුනි කියලා ලියනවා නම් S කැපිටල්, රාධිකා කියලා ලියනවා නම් R කැපිටල්. ඒ වගේ කැපිටල් අකුරක් වෙන්න ඕන. ඒ වගේම තමයි දැන් අපි කිව්වොත් ඔයා ඔන්න කෝරළේ හේවගේ කියලා ඔය නාමයක් ලියන්න යනවා නම් එහෙනම් කෝරළේ හේවගේ කියද්දි ලියන K අකුරෙන් නේ පටන් ගන්න. එහෙනම් K අකුර කැපිටල්. ඒ වගේම හේවගේ කියද්දි ලියන H එක කැපිටල් වෙන්න ඕන. හරි. ඒ වගේම තමයි ඊළඟ නීතිය use a capital letter for the names of places. ඔන්න ඔයා ස්ථානීය නම් ලියනව නම් ඒ වගේ පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. ඔන්න උදාහරණ විදියට කිව්වොත් නිගම්බෝ කියන්නේ මීගමුවනේ. ඔන්න නිගම්බෝ කියලා ලියනකොට N කැපිටල්, ගෝල් කියන්නේ ගාල්ලනේ. එහෙනම් ගාල් කියලා කියන්නේ ගෝල් කියලා. එතකොට G අකුර GALLE. එහෙනම් G අකුර කැපිටල් වෙන්න ඕන. මාතර කියද්දි ලියන M එක කැපිටල්. හම්බන්තොට කියලා ලියද්දි ලියන H එක කැපිටල්. කොළඹ කියලා ලියද්දි ලියන C එක කැපිටල්. චිලව් කියන්නේ හලාවතනේ. එහෙනම් C එක කැපිටල්. ශ්‍රී ලංකා කියද්දි අපි කිව්වොත් SRI කියන එකේ ශ්‍රී කියලා නෙන්නේ. එහෙනම් S එක කැපිටල්. මේ වගේ වචන දෙකකට එහෙම කඩලා තියෙනවා නම් පළවෙනි අකුර නේද? S එක කැපිටල්. ඊට පස්සේ ලංකා කියනකොටත් L එක කැපිටල්. හරි. ඊළඟට අපි කිව්වොත් ඔන්න ලන්ඩන් කියද්දි L කැපිටල්, කැනඩා කියද්දි C කැපිටල්. අපි කිව්වොත් දියතලාව කියද්දි නේද? ස්ථානීය නමක් නේ. දියතලාව කියද්දි D කැපිටල්. හරි. මෙන්න මේ එක නීතියක්. ඊළඟ නීතියට අපි යමු. ඔන්න for pronoun I කියන pronoun එක ඔයා ලියනවන I කියන පද අර මම කියන I එක මම I. එහෙනම් ඒ I එක ඔයා ලියනවනම් වාක්‍යයක ඔන්න කැපිටල් අකුරෙන් තමයි, සිම්පල් නෙමේ කැපිටල් අකුරෙන් තමයි මම කියනකොට ලියන්නේ. ඒ I එක ඔයා ලියන්න ඕනේ නම් කැපිටල් අකුරකින්. හරි. ඔන්න I like books. මං කැමති පොත්වලට. එහෙනම් එතන I එක කැපිටල්. නේද? Here I should be capital. I love her. මම ඇයට ආදරෙයි. එහෙනම් මෙතන I capital. I promise you. මම ඔයාට පොරොන්දු වෙනවා. I capital මෙතන. ඊළඟට where did I put my spectacles? එහෙනම් මෙතනත් ලියන I එක capital වෙන්න ඕන. English writing වලදී capital අකුරක් යොදන තවත් නීතියක් තමයි for titles of people. ඔන්න මිනිස්සුන්ගේ නමට අපි ඉදිරියෙන් ලියන ටයිටල් එකක් අර Mr, Mrs, Miss, Doctor, President ඔය වගේ ටයිටල් එකක් එයාගේ නමට කලින් දානවනේ, නම කියන්න කලින්. ඒ වගේ ටයිටල් එකක් ලියද්දී පළවෙනි අකුර first letter should be capital. පළවෙනි අකුර capital අකුරක් වෙන්න ඕන. Mr කියද්දී M capital, Mrs කියද්දී M capital, Miss කියද්දී M capital, Mr කියද්දී M capital, Doctor කියද්දී D capital, President රනිල් වික්‍රමසිංහ නේද? ටයිටල් එක දැම්ම President කියන ටයිටල් එක ඉස්සරහට එනම් P capital. ඊළඟ නීතිය තමයි for languages. අපි භාෂා ලියනවා නම් අපි කියන මොකක් හරි භාෂාවක් ලියනවා නම් ඒකෙදිත් පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. English කියද්දී ඉංග්‍රීසි කියද්දී නේද? English කියද්දී E එක කැපිටල්. E අකුර කැපිටල්. E අකුර කියන්නේ පටන් ගන්න E අකුර කැපිටල්. ඊළඟට තමයි Chinese. චීන භාෂාව නේද? චීන භාෂාවට Chinese. එහෙනම් C අකුර කැපිටල්. Tamil දෙමළ T capital. ඒ වගේම Korean KOREAN කොරියන් භාෂාව. ඒ ලැන්ග්වේජ් එකක්නේ. ඒ වගේම K එතන K අකුරින් පටන් ගන්න නම් K capital. ජර්මන් භාෂාව GERMAN. එහෙනම් G අකුර capital වෙන්න ඕන. ඒ විදිහට තමයි ඒ රූල් එක ඔන්න අවසන් වෙන්නේ. ඊළඟ රූල් එකට යමු.
ඊළඟ රූල් එක තමයි for the days of the week. For the days of the week සතියේ දවස් ලියනකොට පළවෙනි අකුර ලියන්න ඕන කැපිටල් අකුරක් විදියට. Sunday, Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday. නේද? ඉරිදා, සඳුදා, අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා, සෙනසුරාදා මේ වගේ සතියේ දවසක් ලියනවා නම් කැපිටල් අකුරකින් තමයි පටන් ගන්න ඕන පළවෙනි අකුර. Sunday කියද්දී S කැපිටල්, Monday කියද්දී M කැපිටල්, Tuesday කියද්දී T කැපිටල්. ඒ වගේ කැපිටල් අකුරක් පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. ඉංග්‍රීසි උඩිය ලොකු අකුරක් වෙන්න ඕන. ඊළඟට අපි බලමු ඊළඟ රූල් එක. ඊළඟ රූල් එක ගත්තොත් for the first letter of a sentence that's a direct quote. ඒ කියන්නේ ඍජු පුටා දැක්වීමක් බව හැඟවීම සඳහා අපි ගන්නවා පළවෙනි අකුර කැපිටල් විදියට. ඒ කියන්නේ the interviewer asks should we stop using polythene. එතකොට should we stop polythene. දැන් මේ interviewer මොකක්ද ඇහුවේ? asked කියලා තියෙනවා. the interviewer asked. interviewer ඇහුවලු නේද? ඇහුවා should we stop using polythene. අපි polythene භාවිතා කිරීම නවත්වන්න ඕනද කියලා. එහෙනම් ඒක ප්‍රශ්නයනේ. should we stop using polythene. අපි polythene භාවිතය නතර කළ යුතුද? එතකොට ඒක direct quote එකක් විදියට ඍජු උපුටා දැක්වීමක් විදියට මේකෙදි භාවිතා කරලා තියෙනවා. එහෙනම් ඒ වගේ ඍජු උපුටා දැක්වීම direct quote ලියනකොට පළවෙනි අකුර කැපිටල්. මෙතන S කැපිටල් විදියට ලියලා තියෙන්නේ. ඊළඟ නීතිය ගත්තොත් names of the planets. ඔන්න ග්‍රහ ලෝකවල නම් ලියනකොට ඒකෙදිත් පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. EARTH earth පෘථුවිය. එතකොට E අකුර කැපිටල් වෙන්න ඕන. MARS මාස් අඟහරු. එතකොට M කැපිටල් වෙන්න ඕන. ඊළඟට අපි කිව්වොත් ඔන්න යුරේනස් කියලා. එතකොට U කැපිටල් වෙන්න ඕන නේද? නෙප්චූන් කිව්වොත් NEPTUN. එතකොට N කැපිටල් වෙන්න ඕන. මෙන්න මේ වගේ ග්‍රහ ලෝකයක ප්ලැනට් එකක නමක් ලියනව නම් ඒකෙදිත් පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන. next rule is ඊළඟ රූල් එක තමයි for the months of the year. ඔන්න අවුරුද්දේ වසරේ මාස සඳහා අවුරුද්දේ මාස ලියනකොට පළවෙනි අකුර මේකෙදිත් කැපිටල් වෙන්න ඕන. يعني ජනවාරි, පෙබරවාරි, මාර්තු, අප්‍රේල්, මැයි, ජූනි, ජූලි නේද? ඔය ඉංග්‍රීසි වලින් කිව්වොත් ජනවාරි, පෙබ්‍රුවරි, මාර්ච්, ඒප්‍රිල්, මේ, ජූන්, ජුලයි, ඔගස්ට්, සෙප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර්, ඩිසෙම්බර් මෙන්න මේ විදියට කිව්වොත් මේ විදියට අපි දැන් ඉංග්‍රීසි රයිටින් වලදී ලියනකොට يعني ඉංග්‍රීසි මොන හරි යමක් ලියනකොට ජනවාරි කියලා, පෙබ්‍රුවරි කියලා, මාර්ච් කියලා, ඒප්‍රිල් කියලා ලියනකොට පළවෙනි අකුර ලියන්න ඕන කැපිටල්. ජනවාරි කියද්දී ලියන J එක කැපිටල්. පෙබ්‍රුවරි කියද්දී ලියන F එක කැපිටල්. මාර්ච් කියලා ලියද්දී ලියන M කැපිටල්. ඒප්‍රිල් කියලා ලියද්දී A කැපිටල්. මේ විදියට කැපිටල් අකුරකින් තමයි පටන් ගන්න ඕන. Capitalization වල තවත් රූල් එකක් තමයි for names of government bodies. ඒ කියන්නේ රාජ්‍ය ආයතනවල නම් සඳහාත් ඔන්න භාවිතා කරනවා පළවෙනි අකුර කැපිටල් විදියට. for example municipal council කියලා තිබුණොත් M capital ඊට පස්සේ council කියන එකේ C capital. ඊළඟ ඔන්න එහෙනම් තවත් නීතියක් තමයි for names of nationalities and religions. nationalities කියන්නේ ජාතිකත්වයන්, ඒ වගේම religions කියන්නේ ආගම්. මෙන්න මේ වගේ ජාතිකත්වයන් ලියනකොට ආගම් ලියනකොට පළවෙනි අකුර ඔන්න කැපිටල් වෙන්න ඕනලු. දැන් අපි ඉන්දියානුවන් කියද්දි Indians එතකොට I එක කැපිටල්. ඊළඟට අපි කිව්වොත් ආගමක් විදියට බුද්දිසම් බෞද්ධ ආගම නේද? බුද්දිසම් කියද්දි B කැපිටල්. ඒ විදියට ජාතිකත්වයන් ආගම් සම්බන්ධයෙන් ලියන පළවෙනි අකුර ඔන්න කැපිටල් වෙන්න ඕනලු. Capitalization වල තවත් රූල් එකක් තමයි for the festivals and holidays. උත්සව සහ නිවාඩු සඳහා. ඔන්න උත්සවයක් ලියනකොට ඒ වගේම නිවාඩුවක් ඔයා ලියනකොට ඉංග්‍රීසි වලින් පළවෙනි අකුර ඔන්න කැපිටල් ලියන්න ඕන. For example, Sinhala and Tamil New Year. සිංහල දෙමළ අලුත් අවුරුද්ද කියලා ඔයා ලියනකොට ඉංග්‍රීසි වලින් S capital, T capital, N capital, Y capital ලියන්න ඕන. ඒකෙදි ඔයා හිතන ඇති එතකොට and කියන එකෙදි A capital නෙමේද කියලා ප්‍රශ්නයක් ඔයාට එනවා ඇති. ඇත්තටම නෑ තමයි. N capital N කියද්දි A capital නෙමෙයි. මොකද prepositions, conjunctions ඔවගෙදි
කැපිටල් අකුරු ලියන්නේ නැහැ. පළවෙනි අකුර කැපිටල් එහෙම ලියන්නේ නැහැ ඒකෙදි. එහෙනම් මෙතන n කියන එකේ ඒ කැපිටල් නෙමෙයි. හරි. ඊළඟ තව එකක් තමයි ක්‍රිස්මස්. ඒ වගේම ලේබර් ඩේ. ක්‍රිස්මස් කියද්දි C කැපිටල්, ලේබර් ඩේ කියද්දි වචන දෙකක් ලේබර් ඩේ. L capital, D capital. Mother's Day, M capital, D capital. Teacher's Day, T capital, D capital. World Children's Day, ලෝක ළමා දිනය. එතකොට W capital, world කියද්දි W එක capital, children's කියද්දි C capital, day කියද්දි D capital. World Children's Day. Capitalization වල තවත් rule එකක් තමයි for names of bodies of water. ජල කඳන් වල නම් සඳහා. For example, Indian Ocean, Indian සාගරය කියද්දි මේක වචන දෙකකටනේ තියෙන්නේ. එහෙනම් Indian කියද්දි I capital, Ocean කියද්දි O capital. තව එකක් විදියට කිව්වොත් the Nile. එතකොට TH නේ. එතකොට T capital, Nile කියද්දි එන N capital. ඉතින් ඔයා තවමත් මගේ channel එක subscribe නොකර නම් බලන්නේ. ඒ වගේම අලුතින් එකතුනේ යාළුවෙක් ඉන්නව නම් channel එකත් එක්ක මේ දැන්මම subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ඔයාට අවංකවම වැදගත් වුණා නම්, ඒ වගේම අවංකවම ඔයා යමක් ඉගෙන ගත්තා නම්, දන්නේ නැති දෙයක් මේකෙන් ඉගෙන ගත්තා නම් ඔයාගේ හිතට එකඟව subscribe එකක් දාලා යන්න අමතක කරන්න එපා channel එකට. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දාලා යන්න අමතක කරන්නත් එපා. So guys, thanks for watching. Goodbye for now.